ඔයා ඉතින් වියලි කලාපෙනේ. චී වියලි කලාපේ නෙමෙයි. මං අතරමැදි කලාප. අනේ මේ අපි නොදන්න අතරමැදි කලාපේ. අනේ මේ අඩු වර්ෂාපතනයක් සහ වැඩි වියලි කාලයක් ඇති කලාප වියලි කලාප වේ. එහෙම ගත්තොත් කොළඹත් වියලි කලාපයනේ. ඔයාට පිස්සු. වියලි කලාපීය බොයිෆ්‍රෙන්ඩ්. ඒකෙත් පොඩි ආතල් එකක් තියෙනවනේ. එහෙ ඇත්තටම පායනවද? ඔව් අනේ වියලි කලාපේනේ. වියලි තලා ගිහින් තියෙන්නේ. මේ මොල්ලිය වගේ තියෙන්නේ. අපිට වතුර ගබඩා කරගන්න. අනේ ඇත්තට? එතකොට එහෙ හේන් විතරද තියෙන්නේ? ඔව් අනේ ඔව් ඔව්. හේන් විතරයි කරන්නේ. අපිට වතුර නෑනේ. අපේ හත්මුතු පරම්පරාවම කන්න තුනම හේනේ මුල්ලකට ගිහිල්ලා මුලක ඉඳන් කොටාගෙන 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 එනවා අගට වෙනකන්. අනේ එහෙ ට්‍රිප් එකක් යන්න ඕනේ. එහෙ අලිත් ඉන්නවද? අලි අපි ඒ හුරතලයට ඇති කරන්නේ. ඔය ළඟ ළඟ ගමන් වලට හන්දියේ කඩේට එහෙම යන්නේ අලියා පිටේ. සැප රටේ. අනේ ඇත්තට? බොරු යකෝ බොරු. අපිත් අනික් සාමාන්‍ය මිනිස්සු වගේ තමයි ජීවත් වෙන්නේ. අහන දේවල් වලින් මිනිස්සු මනින්න යන්න එපා. දැන් ඔයා නුවර කියලා මං අහනවද රදෙලෝ රජාට කෙලෙව්වා වගේ ඔයා මට කෙලවයිද කියලා? එහෙම නෙමෙයි. ඉඳලා හිටලා ඔය අලියෙක් දෙන්නෙක් ඇවිල්ලා ඔය මෙන් ඇනලා යනවා තමයි. But we also can behave like posh people. අලි ගැන කියද්දිම මෙන්න අනේ අලියෙක් කුලප් වෙලා. යමුද බලන්න? අලි නම් ඊසි. යමු බලන්න. අනේ ලොකු අලියෙක්. අලියා මේ යසාකයට පුටුවක් ගැට ගහලා මෙල්ල කරලා තියෙන්නේ. අලියත් ඇවිත් තියෙන්නේ මරු තැනට. මොකා කොහොම කුලප් වුණත් අවුරුදු 30 නම තියලා තියෙන සිලෝන් ෆර්නිචර්ස් එකේ ෆර්නිචර්ස් කැඩෙන්නේ බිඳෙන්නේ නැති තරම් ඩියුරබල්. අනේ ඇතුළට යමුකෝ. Sofa, bedroom suites, dining table වගේ ලංකාවේ තියෙන විශාලම රේන්ජ් එකේ ෆර්නිචර්ස් ඔයාලා කැමති විදිහට කස්ටමයිස් කරගන්නයි, මෙතනින්ම මිලදී ගන්නයි, ඩෙලිවරි ෆ්‍රී ගෙදරටම ගෙන්න ගන්නයි පුළුවන්. ක්‍රෙඩිට් කාඩ් තියෙනවා නම් මාස 60ක් දක්වා ගෙවන්න ගන්නත් පුළුවන්. මොරටුව, ජාඇල, මීගමුව, බත්තරමුල්ල, මහනුවර වගේම තැන් ගොඩක බ්‍රාන්චස් තියෙනවා. දැන්ම සිලෝන් ෆර්නිචර් එකට එන්න. ඔයා මාර දේවල් නේ දන්නේ. එතකොට පුටුවට කකුල් හතරයි, මේසෙට කකුල් හතරයි, අලියට කකුල් හතරයි තියෙද්දි සමහර අලින්ට විතරක් කකුල් පහක් තියෙන්නේ කොහොමද? ඒ අලියගේ ස්පෙයා වීල් එක.